ගැලපෙන්නේ නැති මිනිස්සු පස්සේ ගිහින් ගලප ගන්න හදන්න එපා. ගැලපෙන්නේ නැත්තම් ගැලපෙන්නේ නෑ. ආයි ගලපන්න බෑ. තේරුම් ගන්න නැති මිනිස්සෙක් පස්සෙන් ගියත් එච්චර තමයි. ගාන්න ගාන්න වඳින එකාට කියලා වැඩකුත් නෑ. වඳින්න වඳින්න ගාන එකාට කියලා වැඩකුත් නෑ. අපේ වටිනාකම අනුන්ට තේරුම් කරන්න කලින් තමන් තේරුම් ගන්න. අපේ අඩුපාඩු අනුන්ට තේරුම් යන්න කලින් තමන් තේරුම් ගන්න. අපේ අඩුපාඩු අපි තේරුම් ගත්තොත් අපිට පුළුවන් ඉස්සරහට ඒ අඩුපාඩු හදා ගන්න. අපේ වටිනාකම අපි තේරුම් ගත්තොත් අපිට පුළුවන් අපේ වටිනාකම නොතේරෙන මිනිස්සු ළඟින් ඈත් වෙන්න. අපේ වටිනාකම නොතේරෙන මිනිස්සුන්ට ඒක තේරුම් කරන්න යන්නේ නැතුව ඉන්න අපිට එතකොට තේරෙනවා. කොල්ලෝ බොයිස් අනුන්ට ආදරේ කරලා මොනතරම් දුක් විඳිනවද? ඇයි තමන්ට ආදරේ කරපන්කෝ? උඹ උඹට ආදරේ කරපන්කෝ. උඹ උඹට මුලින්ම ආදරේ කරපන්.